රැකියාවක් කරන ඔබට NVQ සහතිකයක් ගන්න විදිහ ඉක්මනින්ම දැනගමුද? ඔබ දැනටමත් දන්නවා ඇති NVQ level 3 සහ 4 සුදුසුකම ගැන. ඉතින් ඔබ දැනටමත් රැකියාවක නියුතු වෙන කෙනෙක්ද? ඔබගේ පළපුරුද්ද Word, Excel, Access, PowerPoint, Internet email සහ නෙට්වර්කින් සම්බන්ධව තියෙනවා නම් ඔයාට පුළුවන් NVQ level 3 සුදුසුකම සහ 4 සුදුසුකම රැකියාවේ පළපුරුද්දත් එක්ක ලබා ගන්න. ඉතින් අපි බලමු මොනවද ඒ සඳහා අවශ්‍ය සුදුසුකම් කියලා. NVQ level 3 සහතිකය ගන්නවා නම් වසර එකහමාරක පළපුරුද්ද තියෙන්න ඕනේ. ඊට කලින් මම ඔයාට සුදුසුකම් ටිකක් කිව්වනේ Word, Excel, Access, PowerPoint. ආන් ඒ සම්බන්ධව හොඳ නොලෙජ් එකක් තියෙනවා නම් ඔයාට ඩිරෙක්ට් එක්සෑම් එකට පෙනී සිටලා ඔයාගේ NVQ level 3 සහතිකය ලබා ගන්න පුළුවන්. NVQ level 4 සහතිකය ගන්නවා නම් ඔයාට තියෙන්න ඕන වසර 4ක පළපුරුද්ද. ඊට අමතරව Word, Excel, Access, PowerPoint, Internet email, ඊට අමතරව නෙට්වර්කින් සම්බන්ධව Photoshop සම්බන්ධව හොඳ නොලෙජ් එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් ඩිරෙක්ට් එක්සෑම් එකට පෙනී සිටලා NVQ level 4 සහතිකය ලබා ගන්න. මේ සම්බන්ධව වැඩිදුර විස්තර ඕනද? මේ තිරයේ දිස්වෙන නම්බර්ස් වලට දුරකථන ඇමතුමක් හරි WhatsApp message එකක් හරි දාන්න.